ඉතින් ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ අපි කොහොමද Canva එකට සිංහල ෆොන්ට් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ හොඳයි නම් මගේ channel එක subscribe කරන්න, bell icon එකත් all දාලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම පෙන්නන්නම් මම මේ විදිහට හදාගත්ත thumbnail කිහිපයක්. මම මේ වගේ thumbnail හදාගෙන තියෙන්නේ මේ Canva කියන app එකෙන් තමයි. මම මේ thumbnail වලින් පෙන්නපු videos වලට බලන්න ඕනි කියලා හිතනවා නම් මගේ channel එකට ගිහිල්ලා ඒ videos බැලීමේ හැකියාව තියෙනවා. Google එකේ සිංහල font generator කියලා ඔයා search කරගන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් පෙන්නනවා. මම මේ වෙබ්සයිට් එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලට පුළුවන් ඒ link එකෙන් මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් පෙන්නනවා. ඔයාලට මේකේ පහළට යන්න ඕනේ. මෙතන සිංහලෙන් තමයි type කරගන්න ඕනේ. ඔයා desktop එක laptop එක වගේ පාවිච්චි කරනවා නම් මෙතන සිංහලෙන් type කිරීමේ හැකියාව නැහැ. ඔයා Helakuru වගේ app එකක් download කරන් තියෙනවා නම් අපි එකෙන් සිංහලෙන් type කරගන්න දේ මෙතන copy paste කරලා generate කරගන්න පුළුවන්. මම දැන් WhatsApp එකේ මම යවලා තියෙන text එකක් මෙතනින් copy paste කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට ඕන front එක තෝරන්න. මේ වගේ front ගණනාවක් තියෙනවා. ඉතින් මම මේ වගේ front එකක් තෝරනවා. ඔයාලට මෙතනින් front එකේ size එක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙතනින් විවිධ style පාවිච්චි කරන්න පුළුවන්. මම මෙන්න මේක තෝරගන්නවා. දැන් මෙතනින් අපිට අවශ්‍ය color එක තෝරගන්න පුළුවන්. මම මේ විදිහට color එක තෝරගෙන මේ generate කියලා තියෙන button එක click කරනවා. දැන් ඔයාලට මෙන්න මේ වගේ photo එකක් generate වෙලා තියෙනවා පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක download කරගන්න. මම මේ විදිහට desktop එකේ save කරගන්නවා. අපි බලමු Canva එකට කොහොමද මේ ෆොටෝ එක ඇඩ් කරගන්නේ කියලා. මම දැන් Canva එකට යනවා. Canva එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලට ටෙම්ප්ලේට් එකක් තෝරගන්න පුළුවන්. මම මේ ටෙම්ප්ලේට් එක තෝරගෙන තියෙනවා. දැන් පුළුවන් ඔයාලට මෙතන අප්ලෝඩ් කියන එකට ගිහිල්ලා මේ වගේ ෆොන්ට් එකක් අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් එක මෙතන ඇඩ් කරගන්න. ඔයාලට පුළුවන් මෙතන අප්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මෙතනම අප්ලෝඩ් ෆයිල් කියන එකට යන්න. ඊට පස්සේ අපි දැන් ජෙනරේට් කරගත්ත ෆොටෝ එක මෙතනට අප්ලෝඩ් කරන්න පුළුවන්. මම මේ වගේ ඩෙස්ක්ටොප් එකට ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එක මෙතන drag and drop කරනවා. එතකොට මෙන්න මේ විදිහට අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට ඔයාලට මේකට මේ ෆොටෝ එක ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට thumbnail එකක් create කරගන්න. ඉතින් අද වීඩියෝ එක කොහොමද? වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරන්න, තවත් යාළුවෙක්ට මේ වීඩියෝ එක share කරන්නත් පුළුවන්. අද ගිහින් යන්න හැමෝටම සුබ දවසක්.